සිල්දනාටම සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා. මම මුලින්ම වසර 30කට අධික කාලයක් සිරිකොත මූලස්ථානයේ ඔබ අපි සියලු දෙනා එක්කලා ඉතාමත් සුවදශීලීවත් විනයගරුකවත් නමුත් රාජකාරියත් නිසි ලෙස ඉටු කරමින් අපි ඔක්කොම එක කුළුපඟව ගත කළ අපේ එච්.එන්. ශාන්ත ප්‍රධාන ආරක්ෂක නිලධාරීතුමාගේ අභාවයේ පිළිබඳව කනගාටු ප්‍රකාශ කිරීමත් ඒ වගේම එතුමාට නිවන් සුව ප්‍රාර්ථනා කිරීමත් එම පවුල වෙත අපේ ශෝකේ ප්‍රකාශ කිරීමත් මුලින්ම සිදු කරමු. මිත්‍රවරුනි එක්සත් ජාතික පක්ෂයේ විශේෂ මහා සම්මේලනය පක්ෂයේ නායක රටේ ජනාධිපති ගරු රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ප්‍රධානත්වයෙන් අති සාර්ථක අන්දමින් අපිට පසුගිය 21 වෙනිදා සුගතදාස ගෘහස්ත ක්‍රීඩාංගණයේදී පවත්වන්නට හැකියාව ලැබුණා. ඒ සඳහා නන්නායරම උදව් උපකාර කරපු කට්ටිය ඉන්නවා. විශේෂයෙන්ම මෙවැනි සම්මේලනයක් පැවැත්වීමේදී අපට විශාල මුදලක් දරන්නට සිද්ධ වෙනවා. ඒ මුදල් සපයා ගැනීම තමයි අමාරුම කාර්යය. නමුත් අපේ ජාතික සංවිධායක සාගල් රත්නායක මහත්මත් ඒ වගේම අපේ සභාපති වජිරාභිවර්ධන මහත්මත් එම කාර්තව්‍යයේදී නොමසුරු සහයෝගයක් අපට ලබා දුන්නා. ඒ දෙදෙනාගේ සහයෝගය ලැබීම නිසා අපට වැඩතරාන ප්‍රතිසාර්ථක අන්දමට ක්‍රියාත්මක කර ගැනීමට හැකියාව ලැබුණා කියන එක සඳහන් කරන්නට ඕන. ඒ වගේම ගරු ජනාධිපතිතුමා ලබා දුන්න උපදෙස් සහ එතුමාගේ මෙහෙයවීම, ඒ වගේම පක්ෂයේ අනෙකුත් තනත් නිලතලවල ඉන්න උදවිය සංවිධාන කටයුතු වලදී මහජනයා රැගෙනීම ආදී කට සම්බන්ධ කිරීම ආදී කටයුතු වලදී ලබා දුන්න සහයෝගය කෘතවේදීව මම සිහිපත් කරනවා. මේ හැමදෙනාම ලබා දුන්න පුංචි සහයෝගය ඉඳලා ලොකු සහයෝගය දක්වායි සහයෝගයන් නිසා තමයි අපිට මේ කටයුත්ත ඉතා සාර්ථක කරගන්න පුළුවන් වුණේ. ඒ වගේම හරිම් පරණ්ඩු අමාත්‍යතුමා සහ මනස නායකර අමාත්‍යතුමා අපේ වේදිකා වැඩ කටයුතු සියල්ල මෙහෙवला ඒකට උදව් උපකාර කරලා ඒ දෙපළත් නොමසුරු සහයෝගය ලබා දුන්නා කියන එක කෘතවේදීව සිහිපත් කරනවා. මිත්‍රවරුනි එක්සත් ජාතික පක්ෂ සම්මේලනයේදී අපේ පක්ෂේ නායක ගරු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයා ඉතාමත් පැහැදිලිව කිව්වා මේ රටේ ආර්ථිකය ස්මාර්ට් විදිහට නම්මන අන්දමත් ඒ වගේම එක්සත් ජාතික පක්ෂයේ ස්මාර්ට් දේශපාලන පක්ෂයක් විදිහට ඉදිරියට ශක්තිමත් කරන බව. එක්සත් ජාතික පක්ෂයට ඉන්නේ එක නායකයයි වෙන අනුප්‍රාප්තික නායකයෝ නැහැ. ඒ වගේම නිලධාරී මණ්ඩලය එහිටපු විදිහටමයි එම්මම වැඩ කටයුතු කරනවා. ඒ වගේම මේ රටට ඉන්නේ එකම නායකයයි වෙන පේනතෙක් මානෙකවත් මේ රට ඉදිරියට ගෙනියන්න පුළුවන් ආර්ථිකය හදන්න පුළුවන් නායකයෙක් නැහැ කියන එක අපි ආඩම්බරෙන් සඳහන් කරන්නට ඕනම් මන්දයත් එම නායකයා එක්සත් ජාතික පක්ෂයේ නායකයා නිසාම. ඒ වගේම මිත්‍රවරුනි රට ස්මාර්ට් විදිහට ඉදිරියට ගෙනියන කාරණයක් එක්කලා 2024 ව්‍යවස්ථානුකූලව පැවැතියුතු මැතිවරණ ජනාධිපතිවරණේ පවත්වන එකත් ඒ වගේම 2025 දී මහා මැතිවරණේ ව්‍යවස්ථානුකූල පවත්වන කාරණයක් ජනාධිපතිතුමා ප්‍රකාශ කර සිටියා. මම දැක්කා ඒක ප්‍රකාශ කරාට පස්සේ විපක්ෂ නායකතුමා ස්මාර්ට් නෙමෙයි මේක ජිල්මාට් වැඩක් කියලා. එයාට ජිල්මාට් වෙන්න පුළුවන්. නමුත් රට නම් මේවා ස්මාර්ට් වැඩ. ඒ අනුව අපි මැතිවරණ කල් දාන්න කටයුතු කරනවා කියලා ජනතා විමුක්ති පෙරමුණ සජබය සහ අනිකුත් විපක්ෂවල සමහර කණ්ඩායම් එක්සත් ජාතික පක්ෂයටත් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාටත් දෝෂාරෝපණය කර කර මඩ ගගා හිටියා. දැන් මේ සම්මේලනයේදී ජනාධිපතිතුමා ඉතාමත්ම අවධාරණයෙන් සඳහන් කළේ ජනාධිපතිවරණයත් මහා මැතිවරණයත් ඉන් අනතුරුව පළාත් සභා පළාත් පාලන මැතිවරණ පිළිබඳවත් හැකියාව තිබුණොත් ක්‍රියාත්මක කරනවා කියලා 2025 දී. එහෙනම් මෙතෙක් කාලයක් විපක්ෂය කරපු බෝම්බ ඔක්කොම පුස් බෝම්බ බවට එක මොහොතින් අපට පත් කරන්න ලැබීමත් සුවිශේෂී අවස්ථාවක් කියන එක කියන්නට ඕන. ඒ වගේම විපක්ෂය දිගටම කිව්වේ ජනමත විචාරණය කියන එක. ගිය සති දෙකේම අපේ මාධ්‍ය කරලිය තිබුණ කාරණය තමයි සමාජ මාධ්‍ය කියපු කාරණය තමයි ජනමත විචාරණයක් ගේනවා, ජිල් මාට්ටයක් දානවා, කුමන්ත්‍රණයක් කරනවා, මැතිවරණ පවත්වන්නේ රනිල් වික්‍රමසිංහ මැතිවරණ සිටියේ මකුල්ලා තියෙන්නේ රනිල් මැතිවරණට බයයි කියලා. දැන් ඒ කියපු කට්ටියටම තමන් කියපුවා ඉස්සරහා තමන්ගේ දිකට උලා ගන්නට තත්වයක් ඇති වෙලා තියෙන්නේ. තමන් කියපුවා එක මොහොතින් බොරු වෙලා බොරු කරන්නට අපට පුළුවන් වුණා, බොරුත් වුණා. ඒ වගේම මේ සම්මේලනයේට පස්සේ දවසේ මාධ්‍යවේදී උදේ පත්‍ර කියන අපේ මල්ලි කෙනෙක් මේ ජනාධිපතිතුමා මැතිවරණයේ පවත්වීම පිළිබඳව ප්‍රකාශ කරපු ප්‍රකාශය නිකම් ප්‍රහසනයට ලක් කරමින් කතා කරා. විශේෂයෙන් මම මතක් කරනවා එදින දෙරණේ මාධ්‍ය පුවත්පත් විස්තර කියපු මාධ්‍යවේදී මහතා තමයි අපේ මිත්‍රය තමයි. නමුත් ඒක නිකම් ප්‍රහසනයට ලක් කරමින් තමයි එතුමා ප්‍රකාශ කරේ. මේක නිකම් නොකරන වැඩක් වගේ, බොරුවක් වගේ, මිනිස්සු රවට්ටන්න කියපු කතාවක් වගේ. රනිල් වික්‍රමසිංහ බොරුකාරයෙකුත් නෙමෙයි, රවට්ටන්න මිනිහෙකුත් නෙමෙයි. රනිල් වික්‍රමසිංහ කියන චරිතය හැමදාම ඇත්ත කතා කරලා නිවැරදිව ප්‍රකාශ කරපු නිවැරදිව කරපු නායකයෙක්. ඒ ඇත්ත කතා කිරීම නිසා තමයි එක්සත් ජාතික පක්ෂයටත් රනිල් වික්‍රමසිංහ මහත්මයාටත්
අපිට බලයකි මුනේ බොරු කෙරුවා නම් ළමයි වඩා ගත්තා නම් හක් කරා නම් කිස් කරා නම් මූණාත ගෑවා නම් පොලෝ බදා ගත්තා නම් රැවටිලි දේවල් තව දිදි සන්තෝෂන් දිදි හිටියා නම් රාජ්‍ය දේපල එහෙනම් රණවීර වික්‍රමසිංහ මහත්තයා මේ කලින් ජනාධිපති වෙන්නේ ඉතින් අත්ත කතා කරමින් නිවැරදි කරමින් ඉන්න නිසා තමයි ජනතාවට රණවීර වික්‍රමසිංහ මහත්තයා හඳුනා ගන්න බැරුවේ හැබැයි රණවීර වික්‍රමසිංහ මහත්තයා කවුද කියන එක අද ජනතාව හඳුනා ගන්න තියෙනවා ඒ නිසා මාධ්‍ය වේදී හිතවතුම් අපි ගේ මං ඉතාල කාරුණිකව ඉල්ලනවා එහෙම පැල්ලුවට ප්‍රහසනෙන් ලක් කරන්න නැවත නැවතත් උත්සාහ කරන්නට එපා කියන කාරණේ ඒ වගේම අපි මාර්ගගත ක්‍රමයේ සංවිධාන ක්‍රමයේ අපි නීත්‍යානුකූල කරා මේ වෙනකොටත් එක්සත් ජාතිපක්ෂ මූලස්ථානයේ අපි ඩිජිටල් කරනයට සිදු කරලා අවසානයි අද පක්ෂ මූලස්ථානට එන අයෙකුට ඩිජිටල් ක්‍රමයට රෙජිස්ටර් වෙලා ඔහුට හමු විය යුතු කවුද කරගත යුතු කාර්ය මොකක්ද කියලා පහසු කර ගැනීමට අපි සලසලා තියෙනවා එහෙනම් අපි දැන් මේ සම්මේලනයේ අනතුරුව දැන් අපි සූදානම් කරලා තියෙනවා 4917ක් වෙච්ච පළාත්පාලන මැතිවරණ කොට්ටාස සංවිධානය ඒ සඳහා අපේ පුහුණු සංචිතය සකස් කරලා තියෙනවා අපේ මහාචාර්යවරුන් සහ දේශක මහතුරුන්ගේ සංවිධානයේ විසින් මේ අපේ කණ්ඩායම ඩිජිටල් කරන්නේ නැත්නම් ස්මාර්ට් කරන්නේ කරන්නේ කොහොමද එවැනි රට ස්මාර්ට් කරන්නට යාම පිළිබඳව අපේ සංචිතය දිස්ත්‍රික් සංචිතවල තරුණ තරුණියන්ට පුහුණු ලබා දෙමින් පවතිනවා අපි ඉදිරි සතිය හැමාරෙදී ආරම්භ කරනවා හැම පළාත්පාල මන්ත්‍රී කොට්ටාසයකම සංවිධාන කටයුතු මේ අවුරුද්දේ දෙසැම්බර් 31ට පෙර මේ පළාත්පාල මන්ත්‍රී කොට්ටාස 4917 ම මූලික සංවිධාන කටයුතු ඉවර කිරීම මගේ අරමුණ වෙලා තියෙනවා ඒ අනුව අපි දැන් කණ්ඩායම මේ වෙනවා ඒ අනුව මේ 4917 න් අපි සංවිධාන කටයුතු වලට සෝරා ගන්නවා දක්ෂ කාර්යක්ෂම වමනාවක් තියෙන අවංක උදවිය අනාගතයට ගැලපෙන විදිහට වැඩ කටයුතු කරන්නට හැඟීමක් තියෙන උදවිය තෝරා ගන්නවා ඒ උදවිය අපේ සංවිධායක ව්‍යුහයට අපි අතුලත් කර ගන්නවා ඒ උදවිය අපි ඍජුවම පක්ෂ මූලස්ථානයත් ඒ උදවියත් අතර ගනුදෙනු අපි ආරම්භ කරනවා මේ තත්ත්වය ඇති කරපුවාම අපේ හොරවපතන ඉන්න පුළුවන් කහට කද්දිගලී ඉන්න පුළුවන් එහෙම නැත්නම් පදවි ශ්‍රීපුර වෙන්න පුළුවන් එහෙම නැත්නම් වැල්ලවායේ වෙන්න පුළුවන් මේ ඈත දුර පෙර කෙනෙකුට දුර කතර ගෙවාගෙන පැය 5ක් 6ක් 8ක් 30 බස්වල දුම්රියේ කොළඹට එන්න සිරිකොතර එන්න අවශ්‍යතාවයක් නැහැ ඒ අපේ නියෝජිතයාට ඒ ප්‍රදේශයේ මොකද්ද ඇති වෙලා තියෙන තත්ත්වය මොනහරි මහජනයාගේ පීඩනයට පත් වෙන ප්‍රශ්නයක් තියෙනවද එහෙම නැත්නම් මහජනයාවිනේ සිදුවිය යුතු සම්වර්ධන කාර්යයක් තියෙනවද ඒ කාර්ය ඍජුවම සිරිකොතට දැනුවත් කිරීමේ ක්‍රමයේදී අපි ඇති කරනවා ඒ වගේම සිරිකොත අපි රජයක් තුළින් අපේ පක්ෂ මූලික වෙලා කරන තරුණ තරුණියන්ගේ අවශ්‍යතා සම්වර්ධන ව්‍යාපෘතියක් ආදී කුමන කටයුතුද ඒ හැම කටයුත්තම අපි ඍජුවම සිරිකොත මුලස්ථානයේ ඉඳලා ඒ අපේ නියෝජිතයාට ලබා දීමේ ක්‍රමවේදය අපි ජනවාරි මාසය වෙනකොට ක්‍රියාත්මක කරනවා. ඉන් අනතුරු අපි ග්‍රාම සේවසන් 14000ක ප්‍රදේශයේ සංවිධාන කටයුතු ඒත් එක්කලා සිදු කරලා මාර්තු මාසෙත් අවසන් වෙනකොට අපි සමස්ත රටේම එක්සත් ජාතික පක්ෂයෙන් නැවතත් එද අභිමානයේ යන්න පුළුවන් ශක්තිමත් දේශපාලන පක්ෂයක් කිරීමේ සංවිධාන ව්‍යුහය අවසන් කිරීමේ තලස්ම අපි ක්‍රියාත්මක කරනවා. මෙන්න මේකට කටයුතු අපිට කරන්න ඉතාමත්ම පහසු වෙනවා. ඒ වගේම ශක්තියක් වෙනවා අපේ පක්ෂේ නායක ගරු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්තයා. එතුමා අපි අවුරුදු 2ක් තිස්සේ රටවටේ දුවමින් කරපු වැඩ කටයුතු තව තවත් ලොකු බූස්ට් එකක් ශක්තියක් වුණා. එතුමා රටේ වගකීම බාර ගැනීම ඒ බාරගත්ගෙන රට පේල් නොකර එතුමා පේල් නොවි රට ජයග්‍රහණය කරවන්නට හැමාංශයකින්ම එතුමා දිනුයි එතුමා රට දිනවීම සඳහා අවශ්‍ය පියවර අවශ්‍ය නායකත්වය ලබා දීම එක්සත් ජාතිපක්ෂයට ලොකු ගැම්මක් ලොකු ආශිර්වාදයක් ලොකු එනර්ජි එකක් කියන එක මතක් කරන්නට කැමතියි. ඒක දැන් එතෙන්දී මම මතක් කරන්නට ඕන ජාත්‍යන්තර වාණිජ මණ්ඩලයේ සභාපතිනි මාරියා ප්‍රනාන්ඩු මැතිනිය ලංකාවට ආවා. එතුමිය මේ ලංකාවේ ආහාර සුරක්ෂිතතාවය සහ ආහාර සුරක්ෂිතතාවට අවශ්‍ය පහසුකම් සැලසීමට ඒ වගේම ආර්ථිකය දියුණු කිරීමටත් ආයෝජ්‍යකම් ලබා දීමටත් එතුමගේ මැදිහත් වීම ලබා දෙන බවට හොඳ විවෘත ප්‍රකාශයක් කරා. ඒ වගේම එතුමිය ලංකාවෙන් නික්ම යාමට ප්‍රථම මේ දින තුන ඇතුළත ජනාධිපතිතුමා මුණ ගැහිලා ඒ පිළිබඳව ප්‍රතිඥාව දෙන්න දැනුවත් කිරීමටත් පියවර ගන්නවා කියලා උරලා අපිට අපි දැක්ක මාධ්‍ය තුලින් කියනවා. එහෙනම් ඒ ජනාධිපතිතුමා මේ රට ලබා දුන්න ජීවය එසේ නැත්නම් අර සුවාසිලන්තයේ කහදේ වෙන කාලේ ඊටම නායක වෙන කාලේ මෙයනේ පිළිගැනීමක් තියෙන ජාත්‍යන්තර කීර්තියට පත් ජාත්‍යන්තර නිලධාරිනියන් හෝ නිලධාරීන් ඇවිල්ලා
ඔයන් ප්‍රකාශයක් කරගෙන. ඒ වගේ මිත්‍රවරුනි IMF එකේ වාර්කය. මේ දෙවෙනි වාර්කයේ පිළිබඳව විපක්ෂය කිව්වේ ආණ්ඩුව කොන්දේසි ඉෂ්ට කරලා නැහැ. චුට්ටයි කරලා තියෙන්නේ. 3-2ක් කරලා නැහැ. 3-1 කරලා තියෙන්නේ. ඒ නිසා මේ IMF වාර්කය හම්බෙන්නේ නැහැ කියලා. IMF පළවෙනි වාර්කයේදීත් ওই බණමයි කිව්වේ. දැන් දෙවෙනි වාර්කයේ නෝඩත් ওই කතන්දරේමයි කිව්වා. ඒක දෙවෙනි වාර්කයේ තව වැඩි කරලා කිව්වා. ආණ්ඩුව අපහසුත් කිව්වා. ආණ්ඩුව ගැන පිළිගැනීමක් නැහැ කිව්වා. ජනාධිපතිවරයාට පිළිගැනීමක් නැහැ කිව්වා. හැබැයි ජනාධිපතිවරයා චීනයට යන්නේ ඉස්සෙල්ලා IMF සංවිධානය පැහැදිලි ප්‍රකාශයක් කරා ණය ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා ලෝකෙ අපට ණය දීලා තියෙන රටවල් සියලු දෙනා ලංකාවට දක්වන අනුග්‍රහය ආශිර්වාදයේ දිහා බලලා ඒගොල්ලෝ තීන්දුව කරා අපේ දෙවෙනි වාරිකේ ලබා දෙන්නට කියලා. එතකොට එනම් ලෝක ආශිර්වාදය මේ රටට ලැබිලා තියෙනවා කියන එක ඉතාමත්ම පැහැදිලිව මේ නායකයා නිසා ලැබිලා තියෙනවා කියන එක ඉතාමත්ම පැහැදිලි මිතුරුනි. ඒ වගේම ඇමරිකාවේදී පීටර් බ්‍රූක් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ පීටර් බ්‍රූක් මහත්මයා විශේෂ හමුවකදී කිව්වා කාර්ය මණ්ඩලයේ සා හමුවේදී මේ තීන්දුව අරන් ඉවරයි කියලා. ඒ වගේම මොරක්කෝවේ තිබ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සාකච්ඡාවේදී මේ එකඟතාවයට මේ තීන්දුවට ආවා කියන එක පීටර් බ්‍රූක් මහත්මයා ප්‍රකාශ කරනවා. එහෙනම් තව සහතික වැඩක් නැහැ. ඒකගේම පැරිස් සමුළුවේ සභාපතිවරයා එම්මානුවෙල් මැතිතුමා ප්‍රංශයේ ජනාධිපතිතුමා මේ ණය ප්‍රතිව්‍යුහගත කිරීමට අවශ්‍ය සහයෝගය. ඒ වගේම ඉන්දියාවේ අපේ නිර්මලා රාව් ගරු මුදල් ඇමතිතුමිය මේ ණය ප්‍රතිව්‍යුහගත කිරීමට අපට ඉතාමත් හොඳ ප්‍රශස්ත සහයෝගයක් දුන්නා කියන එක අපි ඉතාමත් ගෞරවයෙන් යුතුව සිහිපත් කරන්නට ඕන. අපි වැටිච්ච වෙලාවේ අපිට නැගිටින්නට ඒගොල්ලෝ අත දෙන්නට දැන් සූදානම් අත දීලා තියෙන්නේ දැන් ඒ කරන්න ප්‍රධානතම හේතුව ලෝ පිළිගත්ත රට පිළිගත්ත හැකියාව තියෙන දක්ෂ නායකයෙක් අපිට ඉන්න නිසා කියන එක අපි සඳහන් කරන්නට ඕන. මිත්‍රවරුනි විපක්ෂයේ හිත බලාපොරොත්තු උනේ අර පරණ තෙල්ලමම දාන්න. හොඳ IMF එකේ ණය වාරිකය ඊළඟ එක නොලැබුණොත් දෙවෙනි වාරිකය නොලැබුණොත් එහෙනම් ලෝක මතය අපිට විරුද්ධ වෙනවා. ලෝකෙ අපි කැති විශ්වාසය නැති වෙනවා. එහෙනම් අපිට අපේ සංචිතේ නැවතත් වැටෙනවා. ඒ වැටෙනවා කියන්නේ අපිට ඉන්ධන ටික ගේන්න බැරි වෙනවා. අපිට ගෑස් ටික ගේන්න බැරි වෙනවා. එහෙනම් මේ මහජන පීඩනයටපත් වෙනවා. මේ ජනතා විමුක්ති පෙරමුණ සජපයත් දෙකම බලන් හිටියේ ඒ වැනි තත්ත්වයටපත් වෙලා ජනතාව පීඩනයටපත් වෙන එක. ඒතර ජනතා පීඩනයටපත් වෙනකොට අපව මිනිස්සු පාරට බහිනවා. තටම් කරන්නට එනවා. තමගේ ජීවනයේ ජීවිතයේ වෙනුවෙන්. එහෙනම් එවැනි තත්ත්වයක් නිර්මාණය වෙයි කියලා බොහොම පෙරෙතකමින් ආසාවෙන් කෙලහලහලා හිටපු උදවියට මෙන්න මේ IMF එකේ තීන්දුවත් එක්කලා ඔක්කොම අකුලගෙන පල්ලම් බහින්නට වෙලා තියෙනවා. ඉතින් එහෙමනම් අද ලෝකෙ පිළිගැනීමයි ලෝක විශ්වාසයත් එක්කලා අපි ඉදිරියට යනවා. අපිට 20:48 ප්‍රථම දිනු රාජ්‍යයක දරුවන් බවට පත් වෙන්නට පුළුවන් වෙනවා කියන දැඩි විශ්වාසය අපිට තියෙනවා මේ නායකතුමාගේ නායකත්වයත් එක්කලා. ඒ වගේම පලස්තින ඊශ්‍රායල් සිද්ධ මිතුරු. පලස්තිනයේ 120කට අධික ජනගහනයක් මේ පීඩනයට පත් වෙලා ඉන්නවා. උන්ගේ ජීවිත අනතුරට පත් වෙලා තියෙනවා. නිරායුධ මිනිසුන් මේ පීඩනයට ලක් වෙනවා. ඉතින් අපි හිතා වුණකමින් එක්සත් ජාතිකින්ගේ සංවිධානයේ මහලේකම්තුමා යෝජනා කරලා තිනවා ඉතමා උත්සාහයක් ගන්නවා අහිංසක ජීවිත බිලි නොදී මේ සටන අවසන් කරවා ගැනීම සඳහා සටන් විරාමයක් ඇති කරවා ගැනීම සඳහා අපි තාමත් ඕනකමින් ඉන්නවා හමා සංවිධානයත් ඊශ්‍රායල් රජින තපිල්ලිමක් කරනවා කරුණා කරලා අහිංසකෙන් ජීවත් කරගේ ජීවිත විනාශ වෙන්නේ දෙන්නට එපා ඒ ජීවිත ආරක්ෂා කරන්න පියවර ගන්න කියන කාරණේ සිහිපත් කරමින් ඔබ සිල් දිනාටම ස්තුතිවන්ත වෙනවා ලේකම්තුමා මේ මොකද මේ හදිස්සිය විශේෂ වූ සම්මේලනයක් කියලා මේකට නම් තිබ්බේ විශේෂ සම්මේලන අපි ගිහින් මෙතන කලින් කියලා දෙනවා ජෙනරල් පොන්සේකා මැතිවරණට දාන කොටත් සජිත් ප්‍රේමදාස මැතිවරණට ඉදිරිපත් කරන කොටත් ඒ වගේ අවස්ථා කරනකොට අපි විශේෂ සම්මේලන තියලා තියෙනවා මේ විශේෂ සම්මේලනය පවත්වන්න කටයුතු කරේ අරගලය විසින් රටේ සිස්ටම් එක චේන්ජ් කරන්න කියලා කිව්වා එතකොට අපි එකට එහුම්කන් දීලා ඉවරලා හැම කෙනෙක්ම එකතු කරගන්නට පුළුවන් වෙන අන්දමට අපේ ව්‍යවස්ථාවේ තිබුණු බාධා ඉවත් කරලා අපි නව ව්‍යවස්ථාවක් ඉදිරිපත් කරා ඒ නව ව්‍යවස්ථාව සම්මත කර ගැනීම විශේෂ සිද්ධියක් මේක හදිසි නෙමෙයි අපි හිතන්නේ අපි චුට්ටක් තවත් ප්‍රමාද වුණා වැඩිද කියලා මොකද හේතුව අරගලේ තිබුණු පසුගියවසටනේ ඉතර අවුරුද්දකම ගියා අපිට මේක කරගන්න අනිත් අයට නම් තාම හිතන්න අදවල තන වෙන එක දේතුවාලන පක්ෂයට එක පැත්තකින් අපි ආඩම්බර වෙනවා අපි ඒක පළවෙනිට කරා කියන එක ඉතින් යන්නේ ඒ කටයුතු සඳහා තමයි අපි මේ ව්‍යවස්ථාව මේ විදිහට වෙනස් කරන්න කටයුතු කරේ ඒක ඩිජිටල් තාක්ෂණය උපයෝගී කරගන්න මාර්ගගත ක්‍රමයට යන්න මේ කරුකාරණ රාශියක් පදනම් කරගෙන අපි පළදායි ආණ්ඩු ක්‍රමයක් ඇති කිරීම සඳහා තමයි පක්ෂයේ මේ ව්‍යවස්ථාව වෙනස් කරන්න කටයුතු කරන්නේ සජිව කට්ටියත් ඇතුළට එන්නත් බලාපොරොත්තු වෙනද ඒකත් හින්දාද සජ මේ වෙනස් වුණී ව්‍යවස්ථාව සජපේ පමණක් නෙමෙයි අනිත් දේශපාලන පක්ෂවල කට්ටියත් එන්නේ ඉන්නවා ඒ හැම කෙනෙකුටම එන්න පුළුවන් වෙන වාතාවරණයක් අපි නිර්මාණය කරන්නට ඕන මොකද සියල්ල එකතු කරගන්න අපි ආණ්ඩුව හදන්න යන මාලිකතුමා මේ ඊයේ ස්වර්ණවාහිනියේ ඉර වැඩසටහනේදී අනුර කුමාර දිසානායක කියනවා මේ කැබිනට් සංශෝධනයට පොහට්ටුව
කෑගහනවා විරුද්ධයි කියලා. හැබැයි රනිල් වික්‍රමසිංහට ඔක වැඩක් නැහැ. මොකද පොහොට්ටු කියන දියවිලා යන පක්ෂය රනිල් වික්‍රමසිංහ ඊට වඩා බලවත් කියලා. රනිල් වික්‍රමසිංහ මහත්තයා බලවත් කියන එක අනුගමන මහත්මලා පිළිගැනීමම තුල ඒගොල්ලෝ දුර්වලයි කියන එක එතනින්මම ගම්මිය වෙනවා. නැන් ඒගොල්ලෝ පිළි අරන් තියෙනවා මේ රටේ ගෙනියන්න පුළුවන් කාර්යක්ෂම ශක්තිමත් නායකයා රනිල් වික්‍රමසිංහ මහත්තයා පමණයි කියලා. ඒගොල්ලෝ එනම් දුර්වලයි. එමුනම් දුර්වල කට්ටිය මෙතන බොරුවට තප්පුලාගෙන මේ රටේ ජන මනස කලඹවන්න කටයුතු කරන එක නෙමෙයි කරන්නට ඕන. මේ රට ගොඩ ගන්න උත්සාහ කරන අවස්ථාවට මේ වර්තමාන ජනාධිපතිතුමාට උදව් වෙලා කටයුතු කරන එකයි කරන්න ඕන. අන්තරේවත් එහෙම නැත්නම් වෙන කණ්ඩායමක් එකතු කරන පාගමන් යනකවත් උද්වාසන යනකවත් පන්දම් පත්තු කරන එකවත් කරලා दुर्ल करोनाजित ගහකට පවතින්න බෑ පොත්ත නැතු පොත්තට පවතින්න බෑ ගහක් නැතු එහෙනම් ගහයි පත්තු පොත්තයි දෙකම එකට යන්නට ඕන ඉතින් අපි අපේ മന്ത്രി දූර තිබුණ නැහැනේ පාර්ලිමේන්තුවේ ඒගොල්ලන්ගේ മന്ത്രി දූරවල සහයෝගය ලැබිලා තමයි ජනාධිපති දූරයට පත් වුණේ ජනාධිපති දූරයට බලහත්කාරයෙන් ගිහිල්ලා ඉල්ලලා ගිහිල්ලා රනිල් වික්‍රමසිංහ වැඳ වැඳ බුලත්ක් දීලා ඉවරලා අරගත්ත එකක් නැහැ ජනාධිපතිකම මත අගමැතිකම ඒක ලබා දෙන්නේ ඒගොල්ලම කතා කරලා ඒගොල්ලම උදව් වෙලා ඒගොල්ලම තමයි කිය මේ අපි මේ රට මේ පත්තලා තියෙන තත්ත්වෙන් බේරගන්න ඔබතුමාට පුළුවන් නම් අපි සහයෝගය දෙනවා කියලා. ඉතින් එයා නොකරා. ඉතින් රට ගැන හිතනවාද, ඇමති දුර ගැන හිතනවාද? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කියලාවත්, පොහොට්ටුව කියලාවත් අලුතෙන් වෙන කිසිම කෙනෙක් ඇමති මණ්ඩලයට පත් කරලා නැහැ. ඉතින් ඇමති මණ්ඩලයේ ඇමති සංඛ්‍යාව එකමයි. ඒක කළමනාකරණය කරලා තියෙනවා මේ වෙනත් විදිහකට. ඒකේ තියෙන වරද්ද මොකක්ද? ඒක මේ විරසක වෙන්න උදහස් වෙන්න කාරණයක් කොතනවත් ඇති කරලා නැහැ. හැබැයි පොහොට්ටුවේ මන්ත්‍රීවරු පොඩි බය කිරීමකුත් කරනවා නේද? අපි මේවා බලා ගන්න අයවැය ඉදි කියලා. मंत्री दूर हतलिस नायक සෞඛ්‍ය ප්‍රශ්න නෙමෙයි මේ රටේ තියෙන ප්‍රශ්න ගොඩක් නේ තියෙන්නේ මේ ප්‍රශ්න ගොඩරම අපි විසඳුම් හොයන්න ඕනනේ ඒකනේ දැන් කරගෙන යන්නේ ඉතින් ඒකට අපි බලන්න ඕන යම් කෙනෙකුට යම් ප්‍රශ්න ආවොත් එහෙම එත ඒ තනින් වෙනත් තැනකට යොමු කරලා හරි ඔහුගුණත් වැඩ අරගෙන අනිත් තැන්ගුණත් වැඩ අරගෙන මේ විදිහට යන්න රාජ්‍ය සේවයත් ඕක කරන දෙයක් නේ ස්ථාන මාරුවීම් කියලා තියෙන්නේ ඒක දැන් මේ රාජ්‍ය ස්ථාන මාරුවීම් මත මේ දෙහිලා තියෙන්නේ ඉතින් ඔය සාමාන්‍ය දෙයක්නේ ඉතින් ව්‍යාපාර ශාස්ත්‍රෙත් එහෙමයි ඔබේ ශාස්ත්‍රෙත් එහෙමයි පෞද්ගලික ශාස්ත්‍රෙත් යම්ම වෙනස් කිරීම කරනවා වෙනස් කිරීම නොකර බෑනේ දැන් අපේ පක්ෂයේ ඩිජිටල් වෙනස කරන අපේ පක්ෂයේ ස්මාර්ට් පක්ෂයක් බවට පත් කරනවා එන අර ගතානුගතක තැන අපි ඉඳලා නැහැ අපි වරින් වර වෙනස් වෙලා තියෙනවා ඒ වගේ හැමදේම වෙනස් කරනවා දැන් ඊළඟ ප්‍රධාන පක්ෂය යන දින මේ ලයිට් බිල වැඩි කිරීම ඔබතුමාට නම් ප්‍රශ්නයක් නැහැ ඇත්තටම මේ උත්තර මේ ලයිට් බිල දන්සන් දෙන මන්ත්‍රීවරයෙක් ඉන්නවා ඔබතුමාගේ ලයිට් බිල ඔබතුමා කියවයි ඒ වුණාට මේ අනිත් ජනතාවගේ ලයිට් බිල වැඩි වී අතසෙම ලයිට් බිල වතුර බිල ප්‍රවාහන මේ ඉන්දර මිල මේ හැම එකම බඩු මිල මේක වැඩිවීම ජනතාවට ප්‍රශ්නයක්. ඉතින් මේ වැඩිවීමට හේතු උනේ එක්සත් ජාතික පක්ෂයවත් රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ක්‍රියාකලාපය නිතර නෙමෙයි. එක්සත් ජාතික පක්ෂය හැමදාම රට ගොඩනැගීමට කතා කටයුතු කරලා තියෙනවා. හැබැයි අපේ ජනතාව එක අවබෝධ කරගන්න නැතුව කටයුතු කිරීම තුළ ජනතාව විපතටපත් වෙලා තියෙනවා. කොහොම නමුත් මේ අපිටත් මේ ඒ වැඩිම දරා ගැනීම අපහසුයි. තමාරුන් හැරි මේක දරා ගන්නට සිද්ධ වෙලා තියෙනවා. මොකද කෙටි කාලීන මේ කාරණාවලට නොගියොත් දීර්ඝ කාලීනව අර 20යි 22 හිටපු පෝලිං යුගයකට ගෑස් යුගයකට ඉන්ධන නැති රටක් බවට පත් වෙන ඉතින් අපිට යන්න වෙයි. අපි කල්පනා කරන්න ඕන එවැනි තත්යකට යනවද නැත්නම් කෙටි කාලීන මේ අගාධයෙන් ගොඩ එන තෙක් අපි මේක දරනවද කියලා. මහින්ද මහත්තයා කියන මහින්ද මහත්තයාට ලයිට් බිල අමාරු කියලා. ඒත් තුමාට මහින්ද මහත්තයා ගැන හිතලා මේක කරන්නේ. ආ මහින්ද මහත්තයා ගැන උත්තරක් හිතන්න මොකද එයාගේ ලයිට් බිල විතරද දීලා. ඒතකොට අනිත් දෙකොට 20 ලක්ෂයේ බිල් බිල් නෙමෙයි. තුමාගේ බිල දෙපැත්තේ වේද? ඔව් මම මගේ බිල මගේ හැම මාසෙම මගෙන් ගෙවෙනවා. මං ගෙවා ගන්න. ලයිට් වලට පොලු තියලා දැන් ඔය ඔය බිල් ගැන කට්ටියමනේ පොලු දෙලා තිබුණේ ලක්ෂ ගණන් වල යහපාලන ආණ්ඩුව වෙනකොටත් බිල් තියලා පොලු තියලා තිබ්බේ ඒගොල්ලම තමයි.
ඒකෝල හැමතැනම පොලු කාර්යම තමයි ඉතින්. දැන් මේ වෙද්දී පන්දම් පෙළපාලි දැන් ඉපදෙන ගියා. වල තියෙන පන්දම් පෙළපාලි මේ විරෝධය පාන. මේ විරෝධය ක්‍රියාවල මොන්ද? නැතින් ගැටලුවක් නැද්ද? ඔක පන්දම් පත්තු කර කර පෙළපාලි යනට හොඳ පන්දම ගෙදර දීප පත්තු කර ගත්තාම ඒතර ලයිට් නිවල දාලා පන්දමෙන් ඉන්න පුළුවන් නේ. එවැනි හැකියාවක් තියෙන කෙනෙකුට. ඒතර යාට උපක්‍රම සීලිය තමන්ගේ බිල අඩු කර ගන්න පුළුවන්කමකුත් තියෙවි. දෙකත් අතද බැලුවොත් හොඳයි ඉතින්. එම හැකියාවක් තියෙන අය. ඒක තමයි මේ වල අයරේ තවත් පරිත්‍යාග කරගත්ත වීදේ නතාවට සහනය බලාපොරොත්තු වෙන ජනාධිපතිතුමා බලාපොරොත්තු වෙන්නේ රාජ්‍ය සේවයත් ඒ වගේම පෞද්ගලික අංශයත් ඒ වගේම විශ්‍රාමිකයනුත් මේ සියලු දෙනා බලා ගන්න ඒ වගේම රටේ සමස්ත ජනතාවගේ පීඩනය අඩු කිරීම සඳහා තමයි සැලසුම් කරන්නේ. මේ විශ්‍රාමිකයන්ට මේ පාර වැටුප් වැඩිම සුවිහි හැමෝටම සහනයක් වෙන විදිහට තමයි වැලේකනේ ඉදිරිපත් කරන්න ජනාධිපතිතුමාගේ අපේක්ෂාව තියෙන්නේ. දැන් මිත්‍ර 20000ක පඩි වැඩිවීම අකිල්ල ටිකට යම් හොඩම් පිටාවය දී කියලා බදවයි. जनाधि हरिक ඒක තමයි රන්නේ කොසි මාතේ කරන්නේ. එතකොට දැන් මෙතන පළාත් සභාජක් මැතිවරණය නොතිබ්බා කියලා මහා මේ අර්බුදයකට රට මුණ දිලා නැහැ. පළාත් පාලන ඡන්ද ප්‍රමාද වුණා කියලා රට අර්බුදයකට ගිහිල්ලා නැහැ. හැබැයි ජනාධිපති ධූරයත් මහා මැතිවරණයක් තිබ්බේ නැත්තම් ඒ අර්බුදයකට මුණ දෙන්න වෙනවා. ඒක නිසා ප්‍රමුඛතාවයේ දිය යුතු එකට ප්‍රමුඛතාවය දෙනවා. සම්පත් සීමිතයි, අවශ්‍යතාවයන් අසීමිතයි, ආර්ථික විද්‍යාවේ න්‍යායය එකයි. එහෙමනම් සීමිත සම්පත් වලින් අත්‍යවශ්‍ය කාරණේ සිදු කිරීම තමයි දැන් කරන්නට තියෙන්නේ.